දන්නවනේ. බාග තිස රුම් දොරින් රිංගා නාගනේ ඕති කොරොම් බෘංගා එක්තැන් දෙවල් දොදින් ඉලිදත පියා බැනා තිවුසෙන් කුමාරියෝ සොයනා බාග තිස රුම් දොරින් රිංගා තිවුසෙන් මා සිඳින් එන්නේ නිඳ තුරසින් තිවුසෙන් මා නිරුන් එන්නේ නිඳ තුරසින් පෙම්පත් පොතෙන් පුතත යන්නා. සිංහල සින්දු කියන හයිටි රාජ්‍යයේ ජීවත් වෙන නීග්‍රෝ ජාතික ළමයි. ඒගොල්ලන්ගේ ජීවිතයෙන් බිඳක් අටපට්ටමෙන් පෙන්නුවා මතකයිනේ. ඉස්කෝලේ යනවද? නෑ යන්නේ නෑ සම. ඇයි යන්නේ නැත්තේ? සල්ලි නෑනේ. සල්ලි දුන්නට අර ලුයිස් එහෙම දීලා තියෙනවා සල්ලි ඔයා යන්නේ නැහැලු. ඔව් සල්ලි දෙනවා, සල්ලි දෙනවා නම් මං යනවා. මං ඉස්කෝලේ කැමතිනේ. අපේ ශ්‍රී ලංකා ලම් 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 මාටා. අපේ ජාතික ගීයට අපහාසයක් කියලා සලකන්ට එපා. ඈත දුර රටක සිංහල භාෂාව දන්නේ නැති ළමයි අපේ ජාතික ගීය අමාරුවෙන් හරි ගායනා කරන්නට උත්සාහ කරන එක අපට ගෞරවයක් නේද? බැලුම් පුපුරන තරඟේ පටන් ගත්තා.